ලස්සනම ලස්සන ටී-ෂර්ට් ගොඩක් මේ පාරත් මම ගෙනාවා. ගොඩක් කට්ටිය මගෙන් ඉල්ලුවා ලොකු ප්‍රින්ට් එකක් නැති සයිඩ් බැච් එකක් දෙන ටී-ෂර්ට් එකක් නැද්ද කියලා. ඉතින් ඔයාලා බිස්නස් එකට ගන්නකොට වර්ග දෙකෙන්ම ගන්න එකත් හොඳයි. ඔයා කැමති ටී-ෂර්ට් එක මෙතනින් තෝරලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඔන්න ඔයාට මම මුලින්ම පෙන්වන්නම් ඔයා මගෙන් වැඩිපුරම ඉල්ලපු එම්බ්‍රොයිඩර් ටී-ෂර්ට් එක. මේකේ DTF එකක් නෙවෙයි තියෙන්නේ. මේකේ සයිඩ් එකේ එම්බ්‍රොයිඩර් එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මම කලර්ස් ටික පෙන්නන් යන්නම්. පැක් එකේ ටී-ෂර්ට් හයක් එනවා පාට හයකින්. ඉතින් මේ විදියට තමයි අපේ හැම ටී-ෂර්ට් පැක් එකක්ම එන්නේ. පැක් එකේ ලස්සනම ලස්සන පාට ගොඩාක් තියෙනවා. ඉතින් ඔන්න ඊගාවට DTF T-shirt එකක් තියෙනවා. මේකෙත් ප්‍රින්ට් එක මාරම ලස්සනයි. ඔයාට ළමයි මට මුලින්ම කියන්න ඕනේ, දැන් සාමාන්‍යයෙන් ඔයා වෙන තැනකින් ගන්නවා නම් ඔයාට මීඩියම්, ස්මෝල්, ලාජ් කියන සයිසස් තුනෙන්ම තොග විදියට ගන්නවා නම් ලොකු මුදලක් යනවා. ඒත් ඔයාට අපේ ස්ටෝර් එකෙන් ඔයා ටී-ෂර්ට් පැක් එකක් ගන්නවා නම් අපි ඔයාට මේ හැම ටී-ෂර්ට් එකක්ම ෆ්‍රී සයිස් එකෙන් දෙන නිසා ඔයාට බිස්නස් එකක් පටන් ගන්න ලොකු මුදලක් යට කරන්න ඕනේ නැහැ. රුපියල් 3000කින් වගේ අඩු මුදලකින් ඔයාගේ ටී-ෂර්ට් බිස්නස් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ ටී-ෂර්ට් පැක් එකක්ම වෙන්නේ රුපියල් 3090ක් විතරයි. ඉතින් ළමයි ඩෙලිවරි ඇඩ් වෙනවා. ලංකාවේ ඕනම තැනකට අපි ඔයාට දවස් දෙකකින් වගේ ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාට මුලින්ම කියන්න ඕනේ මේ ටී-ෂර්ට් අපෙන් ගන්න කලින් අපේ ෆීඩ්බැක් බලන්න. අපේ ෆීඩ්බැක් බලලම ඔයා ඕඩර් එක දාන්න. එතකොට ඔයාට තේරෙයි අපෙන් මේ ටී-ෂර්ට් ගත්ත කස්ටමර්ස්ලා අපිට කොච්චර හොඳ කියලා තියනවද කියලා. ඉතින් මට කෝල් ආන්සර් කරන්න බැරි වුණාට සමා වෙන්න. ඔයා මට මේ ටී-ෂර්ට් වල ස්ක්‍රීන්ෂොට් එකක් WhatsApp එකට දාලා ඔයාගේ විස්තර ටික දාලා ඕඩර් එක ප්ලේස් කරන්න. දවසින් දෙකෙන් මගේ ස්ටොක් එක ඉවර වෙන නිසා මගේ WhatsApp එකට මැසේජ් එකක් දාලා මගේ කැටලොග් එක බලන්න. ඔයාට පැහැදිලිව මේ ටී-ෂර්ට් වල ෆොටෝස් බලා ගන්න පුළුවන්. ඉතින් බලාගෙන ඉන්නේ නැතුව ඔයාගේ ටී-ෂර්ට් බිස්නස් එකත් ඉක්මනටම ස්ටාර්ට් කරන්න අපිත් එක්ක ජොයින් වෙන්න.